මොනවද කල්පනා කරන්නේ? අයියා බොරු කිව්වේ. ස්ලේම් එක ගැනද? ඔව්. ඇත්ත කිව්වනම් හෙමන්ස ලොකු ගානක් කියලා නෝනේ. මට ඒකවත් තේරෙන්නේ නැහැ. ඒ මනුස්සයා කීයක් කිල්ලුවත් කමක් නැහැ. අපි ඔක්කොම දෙන්න ඕනේ නැහැ. භාගයක් දෙමු. ක්ලේම් එක ගත්තට පස්සේ ඉතුරු ටික දෙනවයි කියලා කියමු. කැමති වෙයිද? මං කතා කරන්නම්කො. වා සද්ද නැතුව ඉන්න. Hello, Buddha. I was going to call you this evening. Don't lie, Thati. Thati ka lanka out gaya maava tamatakuna. Nah, Buddha. Hariyada mahansi wenawa, Thati. Evidinawa. Always on the move. Api me honda state ekak koyena. Be careful, Thati. I'm worrying about you. Egolo kiyanne me Lankawa harima unsafe country ekak kiyala. That was during terrorism. It's all over now. Puta ævilla balanna ko Lankawa. Oy samaharu kiyana katha viswasa karanne epa puta. Putaṭa taatta boru kiyanne. Puthe hostel eke prashnayak naha neida? I'm okay taatti. All are my friends. Gederdi wage nidimata hadennet naha. මම ටිකක් නර්වස් වෙලා පුතේ හිටියේ මේ හොස්ටල් ලයිෆ් එකට ඇඩැප්ට් වෙන්නේ නැති වෙයි කියලා. I'm not worried anymore about that. තාත්තිය මේ කවදද අපහු වෙන්නේ? එනවා එනවා පුතා. ඉක්මනට මෙනවා. මේ I'm also here. Hold on පුතා. Hello. Do. Hello Ami. Hi. I'm so proud of you. Aidanwada? Oya apita pennwa oya dan taniyen inna pulan loku lamai kiyala. I'm so happy. Hello, do You take care. Bye. Ya gerin dem bay wenna deyak na Selika. තමයි මේ ජොබ් එකේ පාවෙන්. ඒ වාටි? මම හිතින් දවස් හතක නිවාඩුවක් ගන්න පුළුවන් කමක් තිබුණා නා. සේනකලත් එක්කම ගිහලා උදව්ව දෙන්න තිබුණා. අපි ඉතින් දැන් අපිට පුළුවන් විදිහට කරනවා. නේනක. මම දන්නේ නැහනේ. මම ලන්ඩන් වල ඉන්නකොට සේනකයි මහේෂි මට මොන තරම් සැලකුවාද? මොන තරම් උදව් කරාද?
ఎల్లే వాడివి మూడాది కొన్ని ముగ్గుతో నేకి స్టాప్ సంథింగ్ స్ట్రాంగ్ సాఫ్ట్ డ్రింక్ యాక్ మిస్టర్ మొలగడ చెస్ ప్లే కల్లా తినే మే అదల తీన్నే మగే అలిక మిస్టర్ క్రిస్టోఫర్ తనియమంది చెస్ ప్లే కల్లా మిస్టర్ మొలగడ తనియమ ప్లే కల్లా నేద్ బబి ఫిషర్ ఉన తనియమ ప్లే కల్లా తీరు ఏక వెళ్ళా మే ఒక ఎక్సర్సైజ్ మిస్టర్ మొలగడ ఏనా టిక వెళ్ళాకట మగే అలిక వెయిన్ Very good move. Checkmate. Oh my God. I lost the game. But Rajini never again did it, Nani. Rajini could not get any igni. He got my hand there. Anyway, Mr. Malogoto did it, Nani. మే చెస్ గేమ్ ఎక తినవా వాగేమ మిస్టర్ మొలగడి గేమ్ ఎక తినండి షేక్స్పియర్ కేలవా మెన్ అట్ సమ్ టైమ్ మాస్టర్స్ ఆఫ్ దేర్ ఫేట్ మిస్టర్ మొలగడ లాస్ట్ వెన్నే దేవ దేకట తమంగే దైవే తమంగే అతర గారు నే దన్నోద షేక్స్పియర్ ఏమ కేయాలి కొత్తది కేయాలి ఓ జూలియస్ సీజర్ మమ షేక్స్పియర్ ఆయ్ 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 కేవలం మిని దన్నోద మాకి ఫేవరెట్ డైలాగ్ ఇక ముఖద్ద కేయాలి ఫ్రేల్టీ Thy name is woman. Sorry, Mrs. Mulligan, mummy. Mrs. Mulligan, rapasa karanda. Kino name me. Hamlet eka kiyanne. Api me meki ganu denu gana katha karagamuda Mr. Christopher. Hondai. మట క్లెయిమ్ మేకింగ్ 20% ఓనే ఏ కానీ రూపాయల లక్ష 88 క్యాష్ ఏక లొక్కు గానక్ నే ఓ మిసిస్ మొలగడ మమ్మీ వెడత్ ఎక్క హెట్టు కరన్న కెమతినే డీల్ ఎకట అకమతిన మేక బీలా అపిట వెంగ వెలా యాన్న పులువా
තීරණය ගන්න වෙලාවක් ඕනේද? මුළු ගාණම එක පාර දෙන්න අමාරුයි. 25% දීලා පස්සේ ක්ලේම් එක අරගෙන මම ආවට පස්සේ. ඔව්. හරි හරි හරි. මිස්ටර් මොලගොඩ මගේ ගාව අපයක් හැටියට ඉන්නවනේ. ඈ? මොකද මිස්ටර් මොලගොඩ කියන්නේ? Agreed. Okay. මෙතන තියෙන අමාරුම දේ තමයි ඩෙඩ් බොඩි එකක් හොයාගන්න එක. අනිත් එකේ ඩෙඩ් බොඩි එක මිස්ටර් මොලගොඩට සමාන වෙන්න ඕනේ. මතක තියාගන්න. පොස්ට්මෝටම් එකක් තියෙනවා. අනෙතෙන්දී මේ ඉන්නේ මිස්ටර් මොලගොඩ නෙමෙයි කියලා පොලිසියට පොඩ්ඩක්වත් සැකයක් ඇති වෙන්න දෙන්න බෑ. බොන්න. නෑ කමන්නේ. බොඩි එක පිච්චුනොත් ඔක ප්‍රශ්නයක් නෙමෙයිනේ. මිසිස් මොලගොඩ සෑහෙන මේක ගැන කල්පනා කරලා තියෙනවානේ. අපි පෙන්වන්න ඕනේ කාර් එක ඇක්සිඩන්ට් වෙද්දි ගිනි ගත්තා කියලා. එහෙම නැත්නම් ගිනි ගත්ත නිසා ඇක්සිඩන්ට් වුණා කියලා. කොහොමදත් බොඩි එක පිච්චුණයි කියලා පොස්ට්මෝටම් එක නොකර ඉන්නේ නැහැ. මම වයිෆ් විදිහට බොඩි එක ඩෙන්ටිෆයි කරගත්තොත් ඕකත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ නේ. මිසිස් මොලගොඩ නීතියක් දන්නවනේ. කොහොමදත් කාත් කවුරුවත් නැති බොඩි එකක් හොයාගන්න ඕනේ. එතකොට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. එහෙම ඩෙඩ් බොඩි එකක් හොයා ගන්නකම් මිස්ටර් මොලගොඩටයි මිසිස් මොලගොඩටයි වෙනවා ටිකක් කල් මරන්න. ඒකට ඉතින් ටික දවසක් යයි. අනේ පොඩි දෙන්න කැමති වේ. කී කී ඉන්නේ හුඟ දවසකින් කොහෙවත් ගියේ නෑ. ළමයි නැති ලෝකයක් නෑ. මොකද්ද අප්පා? පොඩ්ඩක් එන්ජොයි කරන්න. හලෝ. අපි පොඩ්ඩක් රිලැක්ස් වෙන්න හදන්නේ. ඕ මචං, ඔබ ඩිසපොයින්ට් වෙන්න එපා. ඔය එබ්බෙගේ තියෙන ඇඩ්සෙච්චර බිලීව් කරන්න බෑ. ඔය ස්ටේට් හොයන වෙනම මෙතඩ් එකක් තියෙනවා. මොකට කලින් කිව්වේ? පොඩි දෙන්න. උඩ කාමරේ. හයි. ඔබලා හිටුවානේ මම බොරු කිව්වා කියලා. හැබැයි වාතට ගන්න ඕනේ හෝම්වර්ක් කියවුනාට පස්සේ. නැත්නම් අම්මා තාත්තා මට බණේ නේ හොඳේ. ප්‍රොමිස්. සේනක. පුතේ නිකම්මට අදලිවත් දෙපැත්තේ යන්න හිතෙන්නේ නැද්ද? අපේ ට්‍රිප් එක හිල් කන්ට්‍රි පැත්තේ දාගත්තා නම් අපිට ගිහිල් බලලා එන්න තියෙන්නේ. මං ආස නැහැ මචං.
වෙන එකකින් දැනෙන්නේ. නෑ අම්මයි තාත්තයි මතක් වෙන්නේ. මේ හිතේ ලොකු තරහක් තියෙනවා නේද? නෑ මචං. ඒ ඉස්සර. දැන් මට තියෙන ලොකු දුකක්. එනවා මචං ඒ දෙන්නගේ අන්තිම කාලේ උඹගෙන ලොකු සතුටකින් හිටියේ. මේ ලයිෆ් එක සක්සස්ෆුල් වෙච්ච එක. මට තියෙන දුක මචං ඒ දෙන්න මැරෙනකම් මහේෂව තේරුම් ගත්තේ නැති එක. මේ දේවල ආණ්ඩුවට ලියපු එක යකාට ගියේ නේ එකමක් නෑ. මම හිතුවා අන්තිම කාලේ ඒ දෙන්න අපි ගාවට වෙලා ජීවත් වෙයි කියලා. තාත්තා මහේෂිට කොහොම සැලකුවත් තාත්තල මහේෂි ගාවට ආව නම් මහේෂි නොසලකා ඉන්නේ නෑනේ. මහේෂි පරණ දේවල් ඔක්කොම අමතක කරනවා. ඒක මට ෂුවර්. ඒක තමයි මම කියන්නේ. ඒ දෙන්නට මැරෙනකම් බැරුණා මහේෂිව තේරුම් ගන්න. අඬම ගානේ තාත්තා නැති වුණාට පස්සේ මම හිතුවා අම්මා ඇවිල්ලා අපිත් එක්ක ඉඳී කියලා. තාත්තට අපිව තේරුම් ගන්න බැරුණාට මම හිතුවා අම්මා අපිව තේරුම් ගනී කියලා. ඒත් ඒක එහෙම වුණේ නෑ. Anyway මචං. Now we are happy family. I am proud of myself.